iBoan කියලා පිළිගන්න Slmaster YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට. ඔයගොල්ලෝ දන්නවා මේ OnePlus කියන ආයතනයේ හොඳ build quality එකක් වගේම හොඳ specs එක ෆෝන් එකක් මිනිස්සුන් අතරට දෙන්න කටයුතු කරන ආයතනයක්. ඒ වගේම තමයි මේගොල්ලෝගේ මේ ගොඩක් ෆෝන් ආවේ mid range ෆෝන් ගණයට තමයි 2020 වෙනකම් flagship ෆෝන් උත් තිබ්බත් මෙයා සම්පූර්ණයෙන්ම flagship ෆෝන් විදිහට හඳුන්වන්නත් බෑ. හැබැයි කොහොම වෙතත් මේගොල්ලෝ මේ 2020 දී ඒගොල්ලෝගේ සම්පූර්ණ flagship device එකක් නිකුත් කරනවා OnePlus 8 Pro කියලා. ඒ වගේම මේ ෆෝන් එකත් එක්කම තව ෆෝන් එකක් රිලීස් වෙනවා OnePlus 8 කියලා. අපිට මේ ෆෝන් දෙකම flagship device විදිහට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ වන විට මේක ශ්‍රී ලංකාව තුල මිලදී ගන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. මම ඔයගොල්ලන්ට පළවෙනි ලින්ක්ස් දාන්නම් මේ ෆෝන් ගැන. ඒ වගේම මේ ෆෝන් වල ගොඩක් හොඳ ස්පෙක්ස් තියෙනවා. ගොඩක් හොඳ performance බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ගොඩක් හොඳ කැමරා setup එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම 5G support කරනවා මේ ෆෝන් වලට. එහෙනම් අද අපි මේ වීඩියෝ එකකින් කතා කරමු මේ ෆෝන් වල ස්පෙක්ස් කොහොමද කියලා. Slmaster YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක click කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ නොදන්න යාළුවන්ටත් වැදගත් වෙයි කියලා හිතනවනේ මේ වීඩියෝ එක share කරන්න කියලාත් ඉල්ලනවා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා මේ OnePlus 8 Pro කියන ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරමු. මුලින් බොක්ස් එක අතර ගත්තම අපිට මේ බොක්ස් එකේ සයිඩ් එකෙන් බලා ගන්න OnePlus 8 Pro කියලා. ඊට පස්සේ බොක්ස් එකේ එමි අංක වගේම OnePlus logo එක විදිහට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි බොක්ස් එක ඕපන් කරගත්තට පස්සේ අපිට උඩින්ම මේකේ device එක බලා ගන්න පුළුවන්. අපි device එකත් අරගමු. ඊට පස්සේ අපිට මේකේ තව tray එකක් එක්ක තව බොක්ස් එකක් තියෙනවා. මේ බොක්ස් එක ඇතුලේ තියෙන මේකේ paperwork, ඒ වගේම මේකට හම්බ වෙන warranty card, ඒ වගේම තව external tempered glass එකක් වගේ හම්බ වෙලා තියෙනවා. ඒ වගේම clear back cover එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන් කමකුත් තියෙනවා. ඊළඟට අපිට මේකේ fast charging adapter එක බලා ගන්න පුළුවන්. මේ ගැන අපි ඉදිරියට තව දුරටත් විස්තර කතා කරමු. ඊළඟට අපිට මේකේ charging cable එක බලා ගන්න පුළුවන්. මේක අපිට USB type C තමයි බලා ගන්න පුළුවන් කමක් තියෙන්නේ. ඊළඟට අපි device එක ගත්තොත් එහෙම හරි අපි එහෙනම් මුලින්ම මේ ෆෝන් එකේ display එක ගැන කතා කරමු. මේ ෆෝන් එකේ අපිට display එක විදිහට බලා ගන්න පුළුවන් fluid AMOLED display එකක්. ඒ වගේම මේකේ display එකේ size එක විදිහට අපිට අඟල් 6.78ක් බලා ගන්න පුළුවන් කමකුත් තියෙනවා. ඒ වගේම මේකේ display එකේ screen to body ratio එක විදිහට 90.8ක් බලා ගන්න පුළුවන් කමකුත් තියෙනවා. ඒ වගේම තමයි මේ display එකේ resolution එක විදිහට 1440ත් 3160ත් pixel විදිහට බලා ගන්න පුළුවන්. මේකේ pixel density එක විදිහට අපිට 513ක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම මේක protect කරලා තියෙන Corning Gorilla Glass 5 කියන version එකෙන්. මේ display එක HDR10 display එකක්. ඒ වගේම තමයි අපිට මේක විශේෂම වැදගත්ම දෙයක් වෙන 120Hz refresh rate එක බලා ගන්න පුළුවන් මේ display එකේ. ඊළඟට අපි මේකේ body එක ගැන පොඩ්ඩක් කතා කරොත් එහෙනම් අපිට මේකේ glass font එකක් බලා ගන්න පුළුවන්. මම ඕගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා වගේ ඒක protect කරලා තියෙන Corning Gorilla Glass 5 කියන version එකෙන්. ඊළඟට අපිට මේකේ glass back එකක් බලා ගන්න පුළුවන් කමකුත් තියෙනවා. ඒකත් protect කරලා තියෙන Corning Gorilla Glass 5 කියන version එකෙන්. ඒ වගේම මේකේ aluminium frame එකක් අපිට බලා ගන්න පුළුවන් කමකුත් තියෙනවා side එකේ. ඒ විදිහට තමයි අපිට මේ ෆෝන් එකේ body එක බලා ගන්න පුළුවන් කමක් තියෙන්නේ. ඒ වගේම මේකට අපිට dual sim දාන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි වැදගත්ම දෙයක් තමයි මොකද මේක flagship ෆෝන් එකක් නිසා මේක IP68 dust and water resistant බලා ගන්න පුළුවන් කමකුත් තියෙනවා. ඒ විදිහට තමයි අපිට මේ ෆෝන් එකේ body එක සහ display එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම හිතනවා ඔයගොල්ලන්ට හොඳ idea එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මේ පිළිබඳව. හරි අපි එහෙනම් ඊළඟට කතා කරමු මේ ෆෝන් එකේ OS එක chipset එක ගැන. අපිට මේකේ Android 10 කියන version එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ chipset එක විදිහට අපිට බලා ගන්න පුළුවන් Qualcomm Snapdragon 865 7 nanometer plus chipset එක අපිට මේකේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. Snapdragon කියන්නේ chipset අතරින් ගොඩක් ඉස්සරහින් තියෙන chipset එකක් නිසා මම හිතනවා මේකේ හොඳ performance අපිට බලා ගන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම මේකේ CPU එක විදිහට octa-core CPU එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේකේ GPU එක විදිහට Adreno 650 කියන GPU එක බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඊළඟට අපි මේක බැලුවොත් storage එක විදිහට අපිට මේක storage version දෙකකින් මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේක අපිට 128GB storage එකක් සහ 8GB RAM එකක් තියෙන ෆෝන් එකක් විදිහට සහ 256GB storage එකක් සහ 12GB RAM එකක් තියෙන ෆෝන් එකක් විදිහට ෆෝන් දෙකක් මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මම හිතන්නේ මේ RAM එක performance වලට ගොඩක්ම බලපානවා gaming වලට වගේ. ඒ නිසා මම හිතනවා මේක gaming වලට නම් supreme ෆෝන් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. තවදුරටත් අපිට මේක UFS 3.0 බලා ගන්න පුළුවන් කමකුත් තියෙනවා. කෙසේ වෙතත් SD card එක ගන්න දාන්න පුළුවන් හැකියාවක් ලැබෙන්නේ නැහැ. හරි අපි ඊළඟට කතා කරමු මේ ෆෝන් එකේ කැමරා setup එක ගැන. මේ ෆෝන් එකේ අපිට main camera බලා ගන්න පුළුවන් quad camera setup එකක් විදිහට. ඔයගොල්ලෝ දන්නවා මේ OnePlus වල ගොඩක් flagship ෆෝන් ආවත් මේ කට්ටියට හොඳ flagship camera setup එකක් තිබුණේ නැහැ. මේ ෆෝන් එකෙන් ඒගොල්ලෝ ඒ ඔක්කොටම විසඳුමක් විදිහට දීලා තියෙන හොඳ flagship camera setup එකක්. මේක අපිට lenses ටික බැලුවොත් එහෙම 48 megapixel wide lens එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට second lens එක විදිහට 8MP telephoto lens එකක් බලා ගන්න පුළුවන්. මේ telephoto lens එකෙන් ඔයගොල්ලෝ දන්නවා මේකේ optical zoom
zoom කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා 3x දක්වා. ඒ කියන්නේ 3 ගුණයක් zoom කරන්න පුළුවන් කිසිම quality loss වීමකින් තොරව. ඒ වගේම තමයි මේකේ තවදුරටත් තුන්වෙනි lens එක විදිහට අපිට 48 megapixel ultra wide lens එකක් බලා ගන්න පුළුවන්. මේකේ අංශක 116ක wide angle එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා මේ ultra wide lens එකේ. ඊළඟට අපිට main camera හතරවෙනි lens එක විදිහට අපිට 5MP color filter කියලා කැමරා එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම හිතනවා මේකට මේ color filter කියන කැමරාව වෙනුවට මේකට depth sensor එකක් තිබුණා නම් හොඳයි කියලා. නමුත් මේකෙනුත් අපිට හොඳ ෆොටෝ එකක් capture කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ color filters දාලා ෆොටෝ එකක් capture කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා මේ කැමරා lens එකකින් හින්දා. ඒ වගේම මේක අපිට තවදුරටත් dual LED flashlight එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම HDR panorama කියන ෆොටෝ capture ගන්න පුළුවන් මේකේ main කැමරාවෙන්. ඊළඟට අපි main කැමරාවේ video performance ගැන කතා කරොත් එහෙනම් අපිට මේකේ 4K record කරන්න පුළුවන් 30 fps සහ 60 fps කියන frame rate දෙකම යටතේ. ඒ වගේම තමයි full HD video record කරන්න පුළුවන් 30 fps 60 fps සහ 240 fps කියන frame rate තුනක් යටතේ අපිට මේකේ full HD video record කරන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. ඒ වගේම අපිට මේකේ video වලත් auto HDR බලා ගන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. ඒ වගේම මේක අපිට තවදුරටත් gyro ESI කියන ටෙක්නොලොජි එක බලා ගන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. වීඩියෝ එකක් ඔයගොල්ලෝ රෙකෝඩ් කරද්දී මේකේ ස්ටේබලයිසර් එකක් පාවිච්චි කරන්නේ නැති වෙලාවක ෆෝන් එක හෙල්ලෙන ගතිය පොඩ්ඩක් අඩු කරනවා. මේ වීඩියෝ එකට ඒක දැනෙන්නේ නැති විදිහට ස්මූත් විදිහට අපිට වීඩියෝ කරගන්න පුළුවන් හැකියාවක් තියෙන මේ තාක්ෂණය නිසා. ඊළඟට අපි කතා කරමු මේකේ selfie කැමරාව ගැන. මේක අපිට selfie කැමරාව ගැන කතා කරොත් එහෙනම් අපිට මේකේ 16MP wide lens එකක් බලා ගන්න පුළුවන්. මේක single selfie කැමරාවක් තමයි තියෙන්නේ. මේක selfie කැමරාව පිහිටලා තියෙන්නේ ෆෝන් එකේ punch hole එකක. ඒ කියන්නේ අපිට මේක display එකෙත් full use කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා මේ punch hole එකේ selfie කැමරාව තියෙන නිසා. ඒ වගේම මේකේ selfie කැමරාවේ HDR බලා ගන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. ඊළඟට අපි selfie කැමරාවේ video performance ගැන කතා කරොත් මේක අපිට 1080p record කරන්න පුළුවන් 30 fps කියන frame rate යටතේ මේකේ selfie කැමරාවේ gyro ESI කියන ටෙක්නොලොජි එක බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට මේකේ තවදුරටත් තියෙන features විදිහට අපිට බලා ගන්න පුළුවන් Bluetooth 5.1 බලා ගන්නත් පුළුවන්. ඒ වගේම GPS NFC ඒ වගේම අපිට මේකේ USB type C port එකක් බලා ගන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. වැදගත්ම දෙයක් තමයි මේකේ 3.5 headphone jack එක නෑ. ඒ වෙනුවට අපිට පාවිච්චි කරන්න පුළුවන් USB type C කියන port එක. ඊළඟට අපි කතා කරමු මේකේ sensors සහ biometrics ගැන. ෆෝන් එකේ security වශයෙන් fingerprint sensor එක බලා ගන්න පුළුවන්. මේ fingerprint sensor එක තියෙන under display optical fingerprint sensor එකක් විදිහට. මේකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ෆෝන් එක මොකක් හරි මේසයක් මත තියෙනවා නම් කෙලින්ම ඔයගොල්ලෝගේ පහසු ඇඟිල්ලක් තියලා ෆෝන් එක අතර ගන්න නැතුවම අන්ලොක් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ fingerprint එක හොඳ fast විදිහට අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මොකද මේක flagship ෆෝන් එක නිසා මේකේ fingerprint එක හොඳටම දීලා තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම තවදුරටත් face recognition කියන තාක්ෂණයත් අපිට මේකට යොදා ගන්න පුළුවන් මේකේ biometrics විදිහට. ඒ වගේම තවදුරටත් මේකේ accelerometer, gyroscope, proximity compass කියන sensors ටික බලා ගන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. ඒ විදිහට තමයි අපිට මේකේ sensors ටික බලා ගන්න පුළුවන් ඉන්නේ. මම හිතනවා ඔයගොල්ලන්ට මම මේ කියපු details ටිකෙන් හොඳ idea එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඊළඟට අපි වැඩි දෙනින්ම බලාපොරොත්තු වෙන දෙයක් සහ වැඩි දෙනෙක්ගේම කතා බහට ලක් වෙන දෙයක් විදිහට අපිට මේකේ බැටරිය හඳුන්වන්න පුළුවන්. මේක අපිට මිලිඇම්පියර් 4510ක බැටරියක් බලා ගන්න පුළුවන්. මම හිතනවා මේ ෆෝන් එකේ හැටියට මේ බැටරිය ගොඩක් ප්‍රමාණවත් වෙයි කියලා. නමුත් මිලිඇම්පියර් 5000කට වගේ යන්න තිබ්බනම් ගොඩක් හොඳයි. ඒ වගේම තමයි මේකේ fast charging 13 watt දක්වා බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. OnePlus ආයතනයෙන් කියන විදිහට මේක 150ක් charge කරන්න යන්නේ විනාඩි 23ක් වගේ කාලයක්. ඒ වගේම තමයි ගොඩක් flagship ෆෝන් වල බලා ගන්න පුළුවන් මේ wireless charging කියන එක. මේ ෆෝන් එකෙත් අපිට බලා ගන්න ඕන wireless charging උත් 13 watt දක්වා. කියන්නේ මේකේ wireless charging උත් 150ක් charge වෙන්න යන්නේ විනාඩි 30ක වගේ කාලයක්. ඒ වගේම වැදගත් දෙයක් තමයි මේ ගොඩක් මේ 2020 ආව ෆෝන් වල දකින්න ලැබුණ දෙයක් තමයි මේ reverse wireless charging කියන එක. මේ ෆෝන් එක අපිට reverse wireless charging 3 watt දක්වා support කරනවා. ඒ විදිහට තමයි අපිට මේ ෆෝන් එකේ බැටරිය බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මේකේ මෙල විදිහට අපි කතා කරොත් මේක ශ්‍රී ලංකා මුදලින් රුපියල් 1,74,000කට ආසන්න මුදලක් තමයි බලා ගන්න පුළුවන් වුණේ. මම ඔයගොල්ලන්ට පල්ලෙහෙන් links දාන්නම් මේක මෙලදී ගන්න කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් විදිහට. මම හිතනවා ඔයගොල්ලන්ට මම මේ කියපු details ටිකෙන් මේ ෆෝන් එකේ පිළිබඳව හොඳ idea එකක් ගන්න පුළුවන් වෙනවා කියලා මේක මෙලදී ගන්න හිතන් ඉන්න කෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලන්ටත් වැදගත් වෙයි කියලා හිතනවා නම් මේ වීඩියෝ එක share කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම Slmaster YouTube channel එක subscribe කරන්න කියලා ඉල්ලනවා. bell icon එක click කරලා තියාගන්න ඉදිරියටත් මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එන්න පුළුවන්. ඒ වගේම ඉල්ලනවා මේ වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක like කරන්න. ඔයගොල්ලන්ගේ අදහස පහලින් comment කරන්න. එහෙනම් අපි තවත් මේ වගේ tech video එකකින් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවස්.